අයිබෝන් කියලා පිළිගන්නවා හිරුටෙක් YouTube channel එකෙන් කියන තවත් එක වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයාගේ ෆෝන් එකේ තියෙන ඉන්ටර්නෙට් වෙනත් ෆෝන් එකකට එහෙමත් නැත්නම් වෙනත් ලැප්ටොප් එකකට ෂෙයා කරගන්නේ කියලා. ඉතින් මෙතනදී මම ක්‍රම දෙකක් පාවිච්චි කරනවා. Wi-Fi හරහා ෂෙයා කරනවා. ඔයා ගොඩාක් දැනගෙන ඇත්තේ Wi-Fi හරහා hotspot on කරලා මේ විදිහට data ෂෙයා කරගන්න එක. නමුත් අද මම කියලා දෙනවා Bluetooth වලිනුත් ඒක කරගන්නේ කොහොමද කියන එක. ඉතින් මුලින්ම ඔයාගේ ෆෝන් එකේ තියෙන settings වලට ගිහිල්ලා බලමු අපි. අපිට අවශ්‍ය කරන settings වල තියෙන options මොනවද කියන දේ. ඉතින් මේ විදිහට settings වලට යන්න ඔයාගේ ෆෝන් එකේ මුලින්ම ඊට පස්සේ ඔයාලට මෙතනින් ගිහිල්ලා search කරගන්නත් පුළුවන් මේ විදිහට hotspot කියලා type කරලා එතකොට personal hotspot කියලා එකක් එනවා. ඊට අමතරව ඔයාලට පුළුවන් මේ විදිහට mobile network කියන එකට ගිහිල්ලා ඒකට යන්න. ඒ කියන්නේ මේක network සම්බන්ධ දෙයක් නිසා අනිවාර්යෙන් network settings වල තමයි ඔයාගේ ඇත්තේ ෆෝන් එකේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් personal hotspot කියන එකට යන්න. එතකොට මෙතනින් අපිට පුළුවන් hotspot එක on කරගන්න අපේ. ඒ කියන්නේ අපිට internet share කරගන්න අවශ්‍ය දේ on කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් device name එක ඔයාගේ නම අනිත් කෙනාට මොන විදිහට පෙන්වන්න ඕන දේ කියලා setup කරගන්න පුළුවන්. password එක මෙතනින් setup කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා hotspot on කරපුවාම ඔයාගේ wifi router එකක් වගේ හිතන්නකෝ. අන්න ඒ විදිහට වැඩ කරනවා. එතකොට ඒකට password එකක් දීලා log වෙන්න ඕනේ wifi එකට ඔයාගේ. අන්න ඒ password එක තමයි මෙතන දීල්ලන්නේ. ඉතින් මේ විදිහට password එක අපිට වෙනස් කරගන්න පුළුවන්. මෙතනින් පෙන්නනවා connected with device මොනවද කියලා. අපිට පුළුවන් අපිට කලින් connect කරපු device එකක් දිගින් දිගටම මේකට connect වෙනවා නම් on කරපුවාම අපිට මේ විදිහට block list එකට add කරගන්න පුළුවන්. ඒ device එක select කරලා ඉතින් ඒ විදිහට කරගන්න පුළුවන් connected devices එතන පෙන්නනවා. මේ විදිහට more කියලා option එකක් පෙන්නනවා. ඒකේ ඔයාලට පුළුවන් data limit එකක් set කරන්න. මෙතනදී ඔයාලට පුළුවන් data limit එකක් set කරන්න. ඒ කියන්නේ දැන් ඔය hotspot දීලා කාට හරි පාවිච්චි කරනකොට ඔයාලට limit කරන්න පුළුවන්. මෙච්චර data ප්‍රමාණයක් MB 100ක් 200ක් විතරක් පාවිච්චි වුණාම මේ hotspot එක ඉබේම off වෙන විදිහට setup කරගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මෙතනින් කරන්න පුළුවන්. මේ ඊට අමතරව මේ AP band කියන එක නම් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක ඒ විදිහට තියන්න default setting එක. ඊට පස්සේ තියෙනවා මෙතන Bluetooth tethering කියලා. ඒක on කරාට පස්සේ ඔයාගේ phone එකේ Bluetooth on වෙනවා ඔයාලට පෙනේ. ඒ කියන්නේ Wi-Fi හරහා නෙවෙයි මේක ඔයාගේ internet share වෙන්නේ. ඔයාගේ තියෙන data අපි ඔයාගේ data on කරන්න ඕනේ. එතකොට data on කරාට පස්සේ phone එකේ ඒ data වෙනත් phone එකක Bluetooth on කරලා ඔයාගේ device එකට connect වුණාට පස්සේ Bluetooth හරහා transfer වෙන්නේ ඔයාගේ data ටික. ඒ කියන්නේ එයාට Bluetooth on කරලා මේ Bluetooth tethering එකට ඔයාගේ connect වුණාට පස්සේ එයාට පුළුවන් internet යන්න ඔයාගේ data වලින්. ඉතින් ඔය විදිහට පුළුවන් Bluetooth තරහා ඔයාට ඔයාගේ ඉන්ටර්නෙට් එහෙම නැත්නම් data share කරගන්න තවත් කෙනෙක් එක්ක. ඉතින් ඒ option එක හැම phone එකකම නැහැ. සමහර phones වල තියෙනවා ඒක. ඉතින් මෙතන දීලා තියෙනවා මගේ phone එකේ mobile data connection එකක් share කරගන්න පුළුවන් device 8කට. ඒ කියන්නේ device 8කට hotspot හරහා මේ විදිහට connect වෙන්න පුළුවන්. ඒක ඔයාගේ device එකෙන් device එකට වෙනස් වෙනවා. ඊට අමතරව Wi-Fi connection එක share කරගන්න පුළුවන්නේ device 4ක් කරහා විතරයි. ඊට අමතරව battery එක අනිවාර්යයෙන්ම මේ hotspot on කරනකොට phone එක ටිකක් රත් වෙනවා. ඔයා lap එකකට එහෙම දුන්නා phone එක ටිකක් රත් වෙනවා. ඉක්මනින් data වැය වෙනවා. lap වලට කොහොමද data වැය වෙන ප්‍රමාණය වැඩිනේ. ඉතින් ඊට අමතරව පොඩක් battery එක රත් වෙනවා. data ගාස්තු අන්න ඔය වගේ දේවල් තමයි මෙතනදී වෙන්නේ. නිතරම hotspot වලින් දෙන්න ලෑස්ති වෙන්න එපා lap එකකටවත් එහෙම. මොකද ඒකට phone එකේ battery වලට එහෙම ටිකක් සවුත් වෙනවා. ඒ කියන්නේ phone එකේ battery ඉක්මනට වේගෙන් බහිනවා. ඊට අමතරව රත් වෙනවා වගේ ප්‍රශ්න එන්න පුළුවන් ඔයාට. නිතරම ඔයා hotspot දෙන්න ගත්තොත් එහෙම. ඉතින් ඕවා තමයි hotspot ගැන දැනගන්න තියෙන දේවල්. ඉතින් ඔයාට පුළුවන් මේ personal hotspot එකට ගිහිල්ලා මේ විදිහට hotspot on කරගන්න. hotspot on කරගන්නකොට ඔයාට පුළුවන් මේ විදිහට QR code එකක් එනවා. ඒකත් scan කරලා ඒ කෙනාට scan කරලා connect වෙන්නත් පුළුවන්. ඉතින් එහෙමත් නැත්නම් ඔයාට දැන් අපි මේ Bluetooth tethering කියන එක අයින් කරපු ඉඳන් Bluetooth off කරගමු. අපිට මේ විදිහට shortcut panel එකේ තියෙනවා personal hotspot කියලා. ඒක හරහා ඉක්මනින්ම on කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට hotspot on කරගත්තට පස්සේ ඔයා මේ වෙනකොට Wi-Fi router එකකට මේ වෙනකොට connect වෙලා ඉන්නවනම් ඔයාට පුළුවන් ඒ Wi-Fi එක හරහා දැන් ඔයා ඒ Wi-Fi router එක හරහා ගන්න data ටික කෙනෙකුට share කරගන්න. අන්න එහෙම පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා මේ වෙනකොට ඉන්ටර්නෙට් යන්න ඔයාට මොකුත් නැත්නම් Wi-Fi එකක් නැහැ කියලා හිතමුකෝ. එහෙම වුණොත් එහෙම ඔයාට තියෙන්නේ Wi-Fi එකට ඔයා connect වෙලා නැත්නම් personal hotspot එකේදී on වෙන Wi-Fi එක වෙනයි. normal Wi-Fi එක වෙනයි. ඉතින් මේක Wi-Fi off කරලත් අපිට personal hotspot දෙන්න පුළුවන්. ඉතින් ඒ විදිහට Wi-Fi එකට connect වෙලා නැත්නම් ඔයාට පුළුවන් ඔයාගේ mobile data on කරන්න. ඊට පස්සේ අනිවාර්යයෙන්ම දැන් ඔයා වෙන කෙනෙකුට data දෙන්න ඔයාගේ phone එකේ data on වෙලා තියෙන්න ඕනේනේ. එතකොට ඔයාට තියෙන්නේ data on කරගන්න. එතකොට මේ ඔයාගේ data වලින් තමයි අනිත් කෙනාට share වෙන්නේ. එතකොට මතක තියාගන්න data off කරලා hotspot විතරක් on කරා කියලා තේරුමක් නැහැ. දැන් මම මේකේ personal hotspot එක on කරලා Wi-Fi තමයි on කරලා තියාගෙන ඉන්නේ. දැන් ඔයාට පුළුවන් ඔයාගේ lap එක හරහා ගිහිල්ලා බලන්න මෙන්න මේ විදිහට Wi-Fi වල ඔයාට මේ device එක පෙන්නනවා. මෙන්න මේ විදිහට එකල connect කියලා දුන්නාට පස්සේ ඔයාට password එක ගහන්න. ඊට පස්සේ password එක ගහලා connect වෙන්න.
ඔන්න ඔය විදිහට ඔයාලට පුළුවන් පාස්වර්ඩ් එක ගහලා ලැප් එකෙන් කනෙක්ට් වෙන්න ෆෝන් එකටත් මේ වැඩේම තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාගේ මේ නොටිෆිකේෂන් එක වෙනස් වෙනවා මෙන්න මේ විදිහට ඔන්න එක ඩිවයිස් එකක් කනෙක්ට් වුණා කියලා. එතකොට ඔයාලට බලන්න පුළුවන් කනෙක්ට් වෙලා තියෙන ඩිවයිස් එක මොකක්ද කියන දේ. මෙන්න මේ විදිහට ගිහිල්ලා ඒකේ IP එක MAC එක වගේ දේවල් විස්තර බලා ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට තමයි දැනට ෆෝන් එකකින් ඉන්ටර්නෙට් වෙනත් කෙනෙකුට ෂෙයා කරගන්න තියෙන ක්‍රමය. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ඔයගලන්ට පැහැදිලි වෙන්න ඇති කියලා. මේ කරුණු තමයි පර්සනල් හොට්ස්පොට් සම්බන්ධයෙන් ඔයාලා දැනගෙන ඉන්න ඕනේ කරුණු ටික. මීට අමතර ගොඩක් කරුණු නැහැ. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් අපේ channel එක subscribe කරන්න කියලා මතක් කරනවා. එහෙනම් අදට ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්.